අයිබෝන් දරුවනේ මම ප්‍රදීප් දිසානායක විශේෂයෙන්ම ලංකාවේ පහුගිය වසර කිහිපය තුළ ලංකාවේ ප්‍රථමයා ඒ වගේම ලංකාවේ දෙවැනියා ඒ වගේම තුන් වතාවක් ලංකාවේ තුන්වැනියා සමග දිස්ත්‍රික් ප්‍රථමයෝ 19 දෙනෙක් බිහි කරපු මම හිතන්නේ ලංකාවේ වැඩිම ළමයි ගානක් කැම්පස් යවපු ගුරුවරයා හැබැයි මම නම් නෙමෙයි ලංකාවේ වැඩිම ළමයි ගානට උගන්නා තියෙන්නේ ඉතින් ගොඩක් ළමයිගේ ඉල්ලීමක් තිබුණා මේ 22 වර්ෂය සඳහා විශේෂයෙන්ම ප්‍රශ්න පත්‍ර පන්තියක් පටන් ගන්න කියලා. ඉතින් මේ ඉල්ලීමත් එක්ක අපි ප්‍රධාන වශයෙන්ම ඔබ වෙනුවෙන් පන්ති කිහිපයක් ඕගනයිස් කරලා තියෙනවා. විශේෂයෙන්ම දැන් මේ දවස් ටික ඇවිත් තියෙන කොරෝනා තත්ත්වයත් එක්ක අපිට කුමන ආකාරයකට මුහුණ දෙන්න වේද කියන්න බෑ. දෙවෙනි කේස් එක තමයි 180. දැන් අපිට ගොඩක් ළමයි රිවිෂන් යන්න ගත්තට පස්සේ මේ 180 කියන එක පිළිබඳ ප්‍රශ්නයක් එනවා. ඉතින් මේ 180 හා සම්බන්ධව විකල්පයක් තියාගෙන අපි කොහොමද ගොඩ යන්නේ කියන එක පිළිබඳව කතා කරමු. මම ඊට ඉස්සෙල්ලා චුට්ටක් කියන්න මේ පහුගිය වර්ෂවල ගිය අවුරුද්දේ විභාගය ලැබපු ළමයි කියපු චුටි කතා ටිකක් ඔයාලට අහන්න මම මගේ ස්ක්‍රීන් එක ෂෙයා කරන්න. මේ චුට්ටක් පැහැදිලි මදි ඇති ටිකක් වේගෙන් ඔබට මේ ටික බලාගෙන යන්න ඉස්සෙල්ලා. සුපිරියට පේපර් එක ටාගට් කරා රයිට් සුපිරියටම අනුමාන කරා එහෙම උදව් කරාට සුපිරියට හින්දා ගොඩ ගියා තෑන්ක්ස් ග්‍රේට් වර්ක් රයිට් මේ ගිය පාර එක්සෑම් කරපු ළමයි විහගතේ නම් ලේසි සුපිරියට ඩකට 100යි රයිට් දෙයියෙක් රයිට් නරක වචනත් කියන ඇස්සේ කොල්ල බොට්ට යන කතා කරනවා රයිට් මෙහෙමනම් ටාගට් තියලා ඇති කවුරුවත් රයිට් රයිට් තෑන්ක්යූ පේපර් එක කියලා දැක්කම අපිට ගැම්මක් එනවා රයිට් මම ප්‍රශ්න පහක් කරා හතරයි කරන්න ඕනේ රයිට් සතුරු වෙන කෙනෙක් නැට්ටලු රයිට් ඊටිපේ වරන පස්සේ දීපා හැමම තිබ්බා ප්‍රස්තර ගානේ සිද්ධ කරගත්තා රයිට් නිදිමර පුගුරුට දැක්කමයි පෝස් කර කර බලන්න ඔබට අවුරුදු ගාණක් ගියපු ගුරුන්ට වැඩිය රයිට් විශේෂයෙන් මේකේ කතා කියන්න හේතුව තමයි කොරෝනා ආපු කල්ලේ රයිට් වැඩ කරන්නේ බුදුබව පතන්නේ රයිට් එක්සෑම් අතාරලා තිබ්බ ළමයි එක්සෑම් ගොඩ ගේපගෙන මේ කතා රයිට් හරි මේ ගිය අවුරුද්දේ විභාගයට ගියපු ළමයි මා ගැන කියපු කතා මගේ අනුමාන කිරීම ගැන කියපු කතා රයිට් දැන් මේ 2022 සහ 23 දරුවන්ට මේ දෙගොල්ලන්ටම හොඳ වර්ක් ප්ලෑන් එකක් ඔබ ලංකාවේ කුමන නගරයේ ගිහිටියත් ඔබට සුපිරියට ගොඩ යන්න හොඳ වර්ක් ප්ලෑන් එකක් තමයි මම මේ ඔබට ඉදිරිපත් කරන්න යන්නේ. ඒතර එක එක රික්වයර්මන්ට් වෙනස් හරි. ඒතර සමහර ළමයි ඉන්නවා හොඳ අම්බාණක් වැඩ කරන්න කැමති ළමයි. සමහර ළමයි ඉන්නවා යන්තම් S3ක් දාගන්න ඉන්න ළමයි. හරි. හැබැයි මම ඔබට දැඩිව කියනවා ඔබ ඔය වෙලාවේදී කැම්පස් යන්න හිතකින් වැඩ කරන්න ගත්තොත් ඉතාම හොඳ ගමනක් යාමේ හැකියාව තියෙනවා. ඉතින් මම 2022 23 ළමයිට හොඳ ප්ලෑන් එකක් ඉදිරිපත් කරන්න. රයිට්. මේක මුල ඉඳලා අග වෙනකම් හොඳට අවබෝධ කරගෙන වැඩ කරද්ද ඔබට අපිත් එක්ක සම්බන්ධ වෙලා හොඳ ඉදිරි ගමනක් යාමේ හැකියාවක් තියෙනවා. අපි විශේෂයෙන්ම 20යි 22 ළමයිට ඒ වගේ 20යි 23 ළමයිටත් මාස 4කින් සිලබස් ඉවර කරන්න. මේක 20යි 22 ළමයිට විතරක් නෙමෙයි 20යි 23 ළමයිටත් වළංගුයි දෙගොල්ලටම මාස 4කින් සිලබස් ඉවර වෙන ප්‍රෝග්‍රෑම් එකක් ගැන තමයි මම මේ කතා කරන්නේ. එතකොට මේකේදී විශේෂත්වය අපි ඇතුළත් වර්ණවත්. ඒ කියන්නේ දැන් එළියේ කවර නෙමෙයි ඇතුළත් ඔබට
සිද්ගන්නාසුළු වර්ණවත් නිබන්ධන සෙලක් අපි හදලා තිනවා. හේතුව තමයි තාක්ෂණයේ ඉස්සරහට යනවා. මේ තාක්ෂණයේ ඉස්සරහට යනවත් එක්කම ඔබට හොඳ ගමනක් යාමට අපි අවස්ථාව ලබා දිය යුතුයි. ඒ වගේම හැම යුනිට් එකකම අපි වර්ක්බුක් එකක්. හරි? මේ වර්ක්බුක් එක ගවර්න්මන්ට් එකට හඳුන්වා දෙනවා. ඒ ඉස්සලා අපි හොඳ වර්ක්බුක් එකක් කොට හදනවා. ඒකෙන් ළමයාට මේ ඉගෙන ගන්න දේවල් ප්‍රැක්ටිස් කරන්න. ඒ වගේම දැන් බිත්තිය අලවන්න කොළ ඔයාලා හදන්න කියලා රූපේ හැම අඳිනේම සමහරව නිවැරදි නැහැ. සමහරට අවුරුද්දක් පාඩම් කරලා තියෙන වැරදි දේ. රයිට්. ඒ වගේම සිසුන් අතරම ඒ ප්ලස් මට්ටම. ඒ ප්ලස් මට්ටමට සූදානම් කරනවා කියන්නේ ඒක විභාගෙන මාස දෙකක් තියලා නම් කරන්න බෑ. විශේෂයෙන්ම 23 ළමයිව මේ ඒ ප්ලස් ලෙවල් එකට සූදානම් කරන එක රයිට්. ඒ වගේම තමයි අපි සෑම දිනකම සාන්ති වලට සහභාගී වෙන සිසුන්ව අනිවාර්යයෙන්ම ඒ අදාළ පන්තිය උඩම ලකුණු වලට යවනවා කියලා අපි ගැරන්ටි කරනවා. හරි. විශේෂයෙන්ම මම ගැන කිව්වොත් මම නම ප්‍රදීප් දිසානායක වෘත්තියෙන් විදුල සංදේශ ඉංජිනේරු වේ. මම හිතන්නේ ඉංජිනේරු ශිෂ්ත්‍රේ ඉහළින් මෙදලා ටියුෂන් එකට ආව ටෙක්නොලොජි ගුරුවරුන්ගෙන් කිහිප දෙනා අතරින් එක්කෙනෙක් මම. ඒ වගේම තාක්ෂණ වේදී විෂය මම පටන් ගත්ත දවසේ ඉඳලා අද වෙනකන් අවුරුදු 8ක් ගණනක් ඒ වගේම ලංකාවේ ඕනම ගුරුවරයෙකුට මම අභියෝග කරනවා. ප්‍රධාන වශයෙන්ම සියලුම SFP ගුරුවරන්ට මම අභියෝග කරනවා. පුළුවන් නම් මේ අභියෝගය බාර ගන්න. ලංකාවේ පහුගිය අවුරුදු 8 තුල වැඩියෙන්ම කැම්පස් එක අපි ඕනම තැනක ළමයිට ගෙන්නුම එක දවසක් ගෙන්නලා මම මේ අභියෝගය ලංකාවේ ඉන්න ඕනම ගුරුවරට බාර දෙනවා. ඒ වගේම ලංකාවේ වැඩියම ඉතිහාසයේ ඒ සාමර්ථ ලබා දීපු ගුරුවරයා රයිට්. ඒ වගේම ලංකාවේ දිස්ත්‍රික් ප්‍රථමය 19ක් ඒ වගේම ලංකාවේ ප්‍රථමය ඒ වගේ ලංකාවේ දෙවැනියා ඒ වගේම ලංකාවේ තුන්වෙනියා තුන් වතාවක් ඒ වගේම දිස්ත්‍රික්කයේ 1 2 3 රෑන්ක්ස් ගත්තොත් එහෙම දිස්ත්‍රික් ප්‍රථමයෙන් 19ක් ඒ වගේම 1 2 3 රෑන්ක්ස් ගත්තොත් එහෙම දැන් ET BST තියෙනවා රෝල් සිලබස් නිව් සිලබස් කියලා කැල් දෙකක් අවුරුදු දෙකක් සෙට් වෙනවා මේකත් එක්කම දිස්ත්‍රික් 1 2 3 ලබාගත් ශිෂ්‍යෝ 100කට එහා මම හිතන්නේ මගේ බිහි වෙලා තියෙනවා හෑන්ඩ් බ්ලොක්කටවත් ගන්න විදිහක් නැහැ මම ගොඩක් කරලා දෙවැනිය තුන්වෙනිය හෑන්ඩ් බ්ලොක්කටවත් දාන්න නැහැ දාන්න විදිහක් නැහැ ඉඩක් නැහැ එතකොට අපි පැකේජස් කිහිපයක් දාලා තිනවා මේ ශිෂ්‍යයන්ට එකක් තමයි ට්වින් මාස්ටර් කියන්නේ. සමහර කතාව ට්වින් මන්ත්‍ලි කියන එක. ඒ වගේම ග්‍රේඩ් 12 ප්ලස්, ග්‍රේඩ් 12 මන්ත්‍ලි, ග්‍රේඩ් 13 මන්ත්‍ලි. රයිට්. කියලා පැකේජස් කිහිපයක් මේ SFT විෂය සඳහා ඔබට දාලා තියෙනවා. රයිට් බලමු මේ පැකේජස් මොනවද කියලා. දැන් ඔබ ගත්තොත් එහෙම මේ SFT විෂය නිර්දේශය මාස 4ක් කාලයක් තුල සම්පූර්ණයෙන් කවර් කරගන්න කියන plan එකක් තමයි මේ ට්වින් මාස්ටර් කියන package එක. මේ ට්වින් මාස්ටර් කියන එක 2022 23 දෙගොල්ලන්ටම පැහැදිලිවම හොතයි. හේතුව තමයි 2023 ළමයින්ටත් මා යෝජනා කරනවා හැකියික්මන සිලබස් එක ඉවර කරගන්න. අපි දන්නේ නැහැ කොරෝනා ආයේද ගම් වතුර ආයේද සහරන් ගහයිද මේ කිසිම දෙයක් අපි දන්නේ නැහැ. ඔබ ලෙඩ වෙයිද මම අපි කර කිසි දෙයක් කියන්න බැහැ. ඒක නිසා අපි විෂය නිර්දේශයම මාස 4කින් ඉවර කරන ප්‍රෝග්‍රෑම් එකක් තමයි මේක. මේක all in one package එකක් රුපියල් 8000ක මේක එකපාර ගෙවුවොත් ඔබට හොඳ වාසියක් කෙන විදිහට තමයි අපි දාලා තියෙන්නේ මේකෙදී ඔබත් එක්ක අපි 12 වසර පේපර් ක්ලාස් එකක් කරනවා ඊට අමතර අපේ ෆ්‍රී යන තියරි පන්තියක් තියෙනවා මේ දෙකත් එක්ක අපි ප්‍රශ්න පත්‍ර ඔක්කොමත් එක්ක සාකච්ඡා කරලා මාස 4කින් 12 වසර තියරි සම්පූර්ණ ඉවර කරනවා ඒ වගේම තමයි 13 වසර සිද්ධාන්ත 13 වසරේ තියෙන සියලුම පාඩම් ටික මුලක ඉඳලා පිළිවෙලට තියරිත් එක්ක අපි ඔබට ආවරණය කරලා දෙනවා මාස 4ක කාලයක් තුන එවගම තමයි දැන් වඩා කටියෙන් දැන් මේ දවස්වල තියෙන ප්‍රශ්නය තමයි ෆිසිකල් පන්ති ඔන්ලයින් එක යන්න ඕනද ඔන්ලයින් ඕනේ නැහැ ෆිසිකල් විතරක් යනවා අපි මේක නිසා ඔබට අපේ ෆිසිකල් පන්තියක් රෙකෝඩින්ග්ස් දෙනවා 12 වසර එක පන්තියකුයි 13 වසර එක පන්තියකුයි ඔබට බලන්න හැකියාව ලබා දෙනවා හැම සතියෙම පැය 4ක ෆිසිකල් ක්ලාස් එකක් ෆිසිකල් ක්ලාස් එක ඉදි පිටින්ම ඔබට රෙකෝඩ් කරලා දෙනවා හයි ක්වොලිටි විදිහට ඔබට බලන්න ඒ වගේම 12 වසර 13 වසර මුළු සිලබස් විෂය නිර්දේශයම වර්ණවත් ටියුට් විදිහට ඒ කියන්නේ වර්ණවත් කියන ඇතුළත් වර්ණවත් විදිහට ඔබට අවශ්‍ය සියලු පොයින්ට්ස් එක දාලා නිකන් මේ බුරු සෝබණේ වන්නේ මේ ඉංග්‍රීසි ටික ප්‍රූප ටික හැපිරීම ඔබලා නෙමෙයි ඔබට රයිට් සම්පූර්ණ අවශ්‍ය නොලෙජ් එක ඇට්‍රැක්ටිව් ගන්න විදිහට අපි හදලා දෙනවා මොකද පුතේ දැන් අපි ගිය අවුරුදු වල ගත්ත ටියුට් මේ අවුරුදු වල ඩක් නැහැ මොකද හේතුව ඔබ දකින්න ඇති විභාග ක්‍රමය ප්‍රශ්න පත්‍ර සැකසීමේ ක්‍රමවේදය මේ පාර වෙනස් වෙනවා එහෙනම් අපි කරන්න ඕනේ මේ අවුරුද්දට සෑහෙන විදිහට අපි වැඩේ කරමු ඒ වගේම අපි රිපීට් එකන වලට මේ ලයිව් පන්තියේ තියෙන වෙලාවට එන්න බැරනොත් එහෙම එකපාරක් බලන්න ඒ වගේ මේකත් අපිට ඕවට මදි නම් තවත් වතාවක් රිපීට් එකක් බලීමේ හැකියාවක් තියෙනවා ඔබට පහසු වෙලාව. රයිට් එතකොට ඔබට වෙනත් කිසිම ෆිසිකල් පන්තියකට අපේ ඔන්ලයින් පන්තියට යන්න අවශ්‍ය නැහැ.
ඒ වගේ වෙනත් පොත් මිලදී ගන්න බෑ. අපි 12 වසර 13 වසර සිලබස්ස් දෙකම මේ පැකේජ් එක තුල ට්වින් මාස්ටර් කියන එක තුල කවර් කරනවා. මාස හතරක් එක සම්පූර්ණ නෝට් ටික, ටියුට් ටික, වර්ක් බුක් ටික මේ ඔක්කොමත් එක්ක. රයිට්. ප්‍රශ්නත් එක්ක. රයිට්. එතකොට විශේෂයෙන්ම අපේ ඔය ඉස්සර කලින් ගියා බ්‍රොන්ස් කියලා පැකේජ් එකක්. ඒකට ආව සමහර 22 ළමයි ඉන්නවනම් එයාලට මේ මාස්ටර් කියන පැකේජ් එකට මාරු වෙන්න හැකියාවක් තියෙනවා. තව රුපියල් 1300ක් විතරක් කියවලා. එයාලට මාරු වෙන්න පුළුවන් මෙන්න මේ ට්වින් මාස්ටර් කියන පැකේජ් එක. එතකොට දැන් ට්වින් මාස්ටර් එකට එකපාර සල්ලි ගෙවන්න බැරි නම් ඔබට ඊළඟ ඔප්ෂන් එකක් තියෙනවා. මම මේ ඔප්ෂන් එක එතරම්ම ඔබට යෝජනා කරන්න උත්සාහ කරන්නේ නැහැ. ඔබට හැකියාවක් තියෙනවා මේ ට්වින් මන්ත්ලි පැකේජ් එකට යන්න. ඉස්සරලා කියපු ටිකමයි. එතකොට ඔබට මොකද වෙන්නේ මේක මාසිකව ගෙවන්න chance එක තියෙනවා. හැබැයි මේක එක මාසෙකට 2400ක් වෙනවා. අර පැකේජ් එක ගත්තොත් ඔබට රුපියල් 1600ක් ලාභයි. 1600ක් ලාභයි අර පැකේජ් එකට. අනිත් එක දැන් ඔබට අපි නිබන්ධන ගන්න ගියාට පස්සේ මේකේදී නිබන්ධන ටික කෑලි කෑලි එන්නේ. ඉතින් අර ඔක්කොම එකපාර හම්බුනම වැඩි ලේසි. රයිට්. අතරම අර ගත්තොත් එහෙම ඉස්සරලා තිබ්බ මේ ට්වින් මාස්ටර් පැකේජ් එකේ මාසිකව ගෙවන්න දීලා තියෙන පැකේජ් එක තමයි මේක. මොකද පුතේ මේතන 2400ක් වෙන්නේ. අතර මේක පන්ති දෙකක්. පන්ති දෙකක් සහ ප්‍රශ්න පත්‍ර පන්තියක් ගත්තම පන්ති තුනක් තමයි මේ කව වෙන්නේ. හරි. පන්ති තුනකට තමයි ඔබ මාසිකව මේ මුදල ගෙවන්නේ. හරි. ඔබ අපි මාස 4 සිලබස් ඉවර කරන්න උත්සාහ. ඔබ මාස 12ක් අවුරුදු දෙකක් sorry අවුරුදු දෙකක් කියන්නේ මාස 24ක් කරේක අපි මාස 4ෙන් කරලා දෙනවා. රයිට්. එතකොට ඊළඟ කේස් එක තමයි පුතේ මෙන්න මේ ග්‍රේඩ් 12 ප්ලස් කියන එක. මේ ග්‍රේඩ් 12 ප්ලස් කියන එක මාස 4ක කාලයකට ඔබ ගෙවන්න ඕනේ 3800ක් විතරයි. තුන්දා 800ක් විතරයි ගෙවන්න මාස 4 කාලයකට. මේකෙදි පුතේ යන්නේ ඇත්තම පේපර් ක්ලාස් එක 12. අර 14 වසරේ කැල් ටික අයින් කරලා 12 වසර ෆිසිකල් ක්ලාස් එක රෙකෝඩින් දෙනවා. ඒ වගේ 12 වසර ඩියුට් ටික දෙනවා. සියලු පාඩම් දෙපාරක් බලන් දෙනවා. මේකෙදි කව වෙන 12 වසර ටික විතරයි. මාස 4කටම 3800යි. රයිට්. එතකොට මාසෙකට වැටලා තියෙන්නේ 1000කට අඩු ගන්න. හරි. ඊළඟ කේස් එක තමයි මේකේ 12 වසර සිලබස් එක සම්පූර්ණ ප්‍රැක්ටිස් කරනවා. අපි ෆ්‍රී ක්ලාස් එකේ උගන්වනවා මේක ප්‍රැක්ටිස් කරනවා. ප්‍රැක්ටිස් කරනවා කියන්නේ මොකද්ද? පේපර්ස් කරනවා, ළමයාට පුළුවන් කරනවා, අමාරු අභ්‍යාස, ඒ වගේම දැන් සමහර වෙලාවට SFT වල ෆිසික්ස් වල බර කැලලක් තියෙනවා. හරි? ඒතර මේ ෆිසික්ස් වල පාස් පේපර්ස් ටික, මොඩල් පේපර්ස් ටික මේ ඔක්කොම ටික අපි කරනවා. ප්‍රැක්ටිස් කිරීම කරනවා 12 වසර ෆුල් සිලබස්. රයිට්. හැබැයි අර පැකේජ් එකට පුළුවන් ගොඩක් හොඳයි. හේතුව තමයි 13 වසර ටිකක් කව වෙනවා ළමයට. රයිට්. දැන් ඊළඟ කේස් එක තමයි මාසිකව අර පැකේජ් එකම මෙන්න මේ 12 වසර පැකේජ් එකම මාසිකව ගෙවවගෙන යමේ හැකියාවක් ඔබට ලබා දෙන 1300 රුපියල් මෙතනින් සාමාන්‍ය රුපියල් 600ක් විතර අපි යට කරන්නේ ටියුට් වලට. හරි. එනතරම්ම හොඳ ටියුට් සෙට් එකක්, වර්ක් බුක් සෙට් එකක්, විත්තිවල වල කොළ සෙට් එකක් ඔබට එන්නේ. එතකොට මේකෙදි පුතේ 12 වසර සම්පූර්ණ තියරිටිකේ අපි ෆ්‍රී ක්ලාස් එකේ තියරිටි කියනවා ටේබල් ඩිස්කස් කරනවා. ඒ වගේම අපේ ෆිසිකල් ක්ලාස් එකක් අපිට රෙකෝඩින් බලන්න දෙනවා. ඒ වගේම 12 වසර නිබන්ධන ටික තියෙනවා. සියලු පාඩම් දෙපාර බලන්න මේ පන්තිර නම් ෆිසිකල් පන්තියකට යාමේ කිසිම අවශ්‍යතාවයක් නැහැ. හරි. කිසිම ෆිසිකල් පන්තියකට යාමේ අවශ්‍යතාවයක් නැහැ. හරි. විශේෂයෙන් මේක දුර ඉන්න දරුවන්ට වඩාත් හොඳයි. මේක උසස් පෙළ 2022 විභාගයේ 23 විභාගෙ වෙනකම්ම මේ ප්‍රෝග්‍රෑම් එක කරගෙන යන්න. එතකොට විශේෂයෙන්ම දැන් අර සමහර කට්ටිය ඉන්නවා අයාලා 12 වසර හොඳට කවර් කරගත්ත කට්ටිය සුපිරියටම කවර් නම් මේ පැකේජ් එකට යන්න පුළුවන්. මේක 13 වසර පේපර්ස්, ඒ වගේම 13 වසර ෆිසිකල් රෙකෝඩින්, ඒ වගේම 13 වසර පේපර් එකක් හදලා. හැබැයි මම යෝජනා කරනවා 13 වසර ළමයෙකුට නම් අර මෙන්න මේ ට්වින් මන්ත්ලි එකට හෝ ට්වින් මාස්ටර් එකට, ට්වින් මාස්ටර් එකට ඔබේ ප්‍රශ්න අඩුයි. ඒ කියන්නේ ඔබේ මුදල් ටික ඔක්කොම එකපාර 1600ක වාසියක් තියෙනවා. ආරක්ෂිත භාවයක් තියෙනවා. මොකද සමහර ලාවට සමහර කට්ට කොරෝනා හැදෙනවා. ඔන්න කියනවා සර් රට වැහුවා. හරි. අය පාර දෙසැම්බර් රට වහන්න ඉඩ තියෙනවා. එතකොට ඔබට වගකීමක් නෑ. ඒ වගකීම මගේ පිටේ ඉන්නේ. ඉතින් අපි සමහර වෙලාවට ඒ වගකීම් අකුර ඩිස්ට කරලා තියෙනවා. ඉතින් ඔබ දැන් මේ මෙන්න මේ ග්‍රේඩ් 12 ප්ලස් එකේ හෝ මෙන්න මේ ට්වීඩ් මාස්ටර් එකේ හිටියොත් ඔබට රට වැහුවා කියලා ප්‍රශ්නයක් නෑ. ඔබ ආරක්ෂිතයි. ඊළඟ කේස් එක තමයි ඔබට සමහර කට්ටිය නිබන්ධන වලට රුපියල් 600 ගෙවපු කට්ටිය ඉන්නවා. එක්කෝ ඒ කට්ටියට අපි අර කලින් කිව්ව විදිහට පරණ බ්ලැක් ඇන්ඩ් වයිට් ටියුට් ටික ගන්න පුළුවන්.
කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්නම් ඔයාලා අලුත් පැකේජ් එකකට මාරු වෙද්දී අතුලත් 4 කල සම්පූර්ණ කම්ප්ලීට්. අපි දැන් ඉස්සෙල්ලා දෙනවා මේ බේසික් ටියුට්ස් එකක්නේ. මේකෙදි කම්ප්ලීට් කියන අයවට නෝට් එකක් ලියන්න අවශ්‍ය නැහැ පුතා. අවශ්‍ය සියලුම දේවල් ටික සමරි සටහන් ටික ඒ වගේ වර්ක්බුක් මේ ඔක්කොම ටික දෙන පැකේජ් එකකට උඹට මාරු වෙන්න පුළුවන්. අර ඔයාලගේ උප 600 අඩු කරලා ඔබට ගෙවද්දී අර පැකේජ් එකෙන් ගෙවීමේ හැකියාවක් තියෙනවා. හැබැයි අතර මැසේජ් එකක් දාන්න මම 600 ගිව්වා මෙන්න මේ දවසේ මෙන්න මේ විස්තරات එක්ක. ඔබට දැම්මහම ඒ රිසිට් එක මේකට දැම්මහම ඔබට ඒ මුදල් අඩු කර ගැනීමේ හැකියාවක් තියෙනවා. හැබැයි කෙනෙක් ඉන්නවා නම් රයිට් අපිට ඒක ඕනේ නැහැ මේ චුට්ට දිබ්බම ඇති කියලා ප්‍රශ්නයක් නැහැ ඒකට මාරු වෙන්නත් පුළුවන්. මොකද අපි අතර පුතේ මේ තීරණය ගත්තේ මේ ඔක්කොම ෆෝකලයිස් කරලා මාරු කරලා ඔක්කොම කන්වර්ට් කරනවා කියලා ගත්තේ. මේ පාර විභාගය වෙනස් වෙනවා. ඒතර මෙතන ඉස්සරහට විභාගයේදී ගොඩක් කලාවට චුට්ට 12 අවසර බර වෙන ස්වභාවයක් තියෙනවා. ඒ ස්වභාවයට ඔබ සූදානම් කරන එක තමයි අත්‍තරම කරන්නේ විශේෂ ශිෂ්‍ය මූලික අධ්‍යාපනය කියන්නේ. එතකොට අපිට මුදල් ගෙවන්න ඕන නම් ඔබට අපි account numbers දෙන්නම්. right meeting ඉස්සරලා මුදල් ගෙවීමේදී අකුරු තියෙන පැත්තේ ඔබ නම ලියන්න. අකුරු තියෙන පැත්තේ අනිත් පැත්තේ නෙමෙයි. මේක අතෙන් ලියන්න ඕනේ නිල් පෑනකින් ලියන්න. television එකකින් easy cash ගෙවන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒකෙදි අපේ ගිණුම් අංකය පැහැදිලිව තියෙන්න ඕනේ. මුදල් ගෙවපු දිනේ පැහැදිලිව තියෙන්න ඕනේ. එලක රිසිට් එකේ සෙන්ටෙන්සස් ගාකට කියලා අපිට කියන්න එපා. රිසිට් පත පේන්නේ නැහැ කියලා කියන්න එපා. රිසිට් පත නැති වුණා කියන්න එපා. රිසිට් පත අපේ ගිණුම් අංකේ නැත්තම් අපි බාර ගන්නෙ නැහැ. ඒ වෙලාවට අපි කිසිම සහනයක් දෙන්න උත්සාහ කරන්නේ නැහැ. අපි කියනවා බැංකුවට ගිහින් ලියුමක් ගන්න කියලා. right. ඒ වගේම තමයි රිසිට් පත පැකේජ් එක අනිත් පැත්තට නම් තියන්න ඕනේ. ඒ වගේම ටියුට් ටික ඔබට අරන් එද්දි ටියුට් ටිකට රිසිට් පත මතක කරන්න ඕනේ. ඒ ගේන කෙනාට දෙන්න ඕනේ. එතකොට අපි ඔප්ෂන්ස් දෙකක් දෙනවා ගොඩක් වෙලාවට අපි නිබන්ධන ටික ඔබට කුරියර් සර්විස් එක හරහා යවන්නේ. मगे नमेंटी යම් කිසිකින් ඉෂි කැෂ් account එක fill නම් ඔබට කරන්න දෙයක් නැහැ. එතකොට ඔබ receipt එකේ නම ලියලා පුතාලා මේක හොඳට මතක තියාගන්න. මේ ධන 94ත් එක්ක මෙන්න මේ අංක 3ට මෙන්න. එකකට ඒවා ලැබ 3ට මෙවන්න ඕන. හරි? 3ට මෙව්වට පස්සේ සද්දබද්ද කරන්න එපා. Hi sir, message එක seen කරලා නැහනේ. මගේ message එක බලන්න නැත. ඔබ බලන්න බලන්න මොකද වෙන්නේ? ඔබේ message එක අලුත් message එකක් විතර ඇට් යනවා. උඩට එනවා. එතකොට අර පරණ එක බල්ලා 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 අන්තිමේට තමයි මේක බලන්න. ඒක නිසා රිසිට් එක දැම්මට පස්සේ කිසිම මැසේජ් එකක් දාන්න එපා. හරි? අපි ඔබට සාමාන්‍ය දින පහක් ඇතුළත බලලා නැත්තම් මෙන්න මෙතන තියෙන නම්බර්ස් right? මෙතන අපේ නම්බර්ස් තුනක් තියෙනවා. මේකට SMS තුනක් දාන්න. මේ තුනට SMS තුනක් දාන්න. මම අහවලා මගේ මෙන්න මේක බලන්න. Please call me back. එච්චර. එතකොට අපි කතා කරන්නේ නැතුව අර Telegram දැම්මට පස්සේ මම WhatsApp අපි බලන්නේ නැහැ. සමහර ළමයි Telegram උදල WhatsApp උදන් දවස් 5ක් 6ක් විතර යනවා පුතේ. සද්ද නැතුව ඉන්න. එතකොට පස්සේ නෝ. එතනසේ මේකේදී link share කරන්න නම් මම ඒව මුකුත් නෑ. අපි අලුත්ම software එක හරහා යන්නේ. අපේ Zoom package එක පාවිච්චි කරන Zoom package එක YouTube unlimited පාවිච්චි කර YouTube unlimited දෙකෙන් මෙන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. ඒ වගේම මාපිය නැති ළමයි, මාපිය රෝගාතුර වෙච්ච ළමයි, ඒ වගේම තාත්තා දාලා ගියපු ළමයි ඉන්න සමහර කට්ටිය. හරි, ඒව ගඩුවාඩු ළමයි. මේ කට්ටිය ලිඛිත සාක්ෂිය. හොඳ පැහැදිලි ලිඛිත සාක්ෂිය. අපිට ලබා දෙන්න මෙන්න මේ Telegram එක නම්බර එකට 414 කියලා ඉවර වෙන මේ නම්බර එකට දැම්මට පස්සේ අපි ඔබට දෙන්න පුළුවන් සහනය කියන මෙන්න මේ ගන්න ඔයාට අවශ්‍ය පැකේජ් එක කියන්න ඒ පැකේජ් එකට අපි සහනයක් ලබලා දෙන්නම් මේකේ අතර බල්ලා තියෙන තත්ත්වය බල්ලා අපි ළමයාගේ ඕල් රිසර්ච් එකත් බල්ලා හොඳ පැකේජ් එකක් දෙයි හැබැයි කෝල් කරන්න එපා මේ නම්බර එකට වැඩක් නැහැ මේ ආන්සර් කරන්නේ නැහැ ඔබ මැසේජ් එකක් දාන්න මෙන්න මේකේ ලිඛිත සාක්ෂිය කොමත් එක මට මන් 2021 ද 22 ද 23 ද අහවලා මට මෙන්න මෙහෙම සහනයක් දෙන්න කියලා. එතකොට එයාලා දෙන්න පුළුවන් ෆුල් ෆ්‍රී කාඩ් දෙන්නේ හේතුව තමයි මේ අන්තිමට බලද්දී දීලා තියෙන සර්ලට. අනිත් එක ටියුටල් වියදමත් එක්ක පුතේ මේ පැකේජ් එක අපිට දෙන්න බෑ. මොකද අපි සතියේ දවස් දෙකක් වතුන ෆ්‍රී ක්ලන්තිය කරනවා. ඒ ෆ්‍රී පන්ති අවශ්‍ය දරුවන්ට සහභාගී වෙන්න හැකියාවක් තියෙනවා. එතකොට ඔඩියෝ තමයි කියන්න තියෙන්නේ. ඒත් එකම හරි පන්ති පැවැත්ත දිනයන් ටික අපි ඉදිරියට දරුම් දෙන්නා. ඔබට පන්තියට ලයිව් සහභාගී වෙන්න බැරි වුණත් රෙකෝඩින්ග්ස් එක ඔබට ඔන්ලයින් ගන්න පුළුවන්. අද රටේම මම හිතන්නේ එකම ටයිම් ටේබල් එකක් හැදෙන්නේ. ඒක නිසා අපි කාටවත් ප්‍රශ්නයක් නැතුව පන්තියට සහභාගී වෙන්න හැකියාවක් තියෙනවා. ඔබ මුලින්ම අපේ ළමයි දාපු කමෙන්ට්ස් දකින්න ඇති. අපේ තියෙන එකම රහස හાર્ඩ් වර්කින්. හරි?
අපි සමහර ලාවට 13 වසර පන්තිය සිලබස් එක කරන පන්තිය ගොඩක් වෙලාවට හතර පටන් ගත්තාම පාන්දර එක විතරක් හතර පටන් ගත්තාම එක විතරක් කරනවා හරි ඒ කියන්නේ එහෙම කරන්නේ ඔබ ගොඩ නැත්තම් වෙන දේ තමයි කියලා වෙන්නේ සිංහල භාෂාවේ සිංහල වචනයෙන් කිව්ව ඉතින් මම ඔබට සුබ පතනවා ඔබේ පන්ති ආවත් නැතත් හොඳ ඉංජිනේරුවෙක් වෙන්න හැකියාව ලැබෙන්න කියලා හැබැයි එක දෙයක් ඔබේ ජීවිතේ බිල්ලර දෙන්න එපා මම පැහැදිලිව වගකීමෙන් කියනවා සාමාන්‍යයෙන් ටෙක්නොලොජි ඉගෙන ගත්ත ළමයෙක්ට හොඳ ඉංජිනේරුවෙක් වෙන්න පුළුවන් හැබැයි SFT උගන්වනවත් ED උගන්වනවත් බෑ හේතුව තමයි දැන් SFT ED කියන්නේ පුතේ අනිවාර්යයෙන්ම theoretical subjects එයා theoretical subjects එතකොට මේ theoretical subjects තුල ඉංජිනේරුවෙක් ගන්නවා නම් අනිවාර්යයෙන්ම ඔහු ප්‍රැක්ටිස් කරපු ඉංජිනේර කෙනෙක් වෙන්න ඕන නැත්නම් වෙන හානිය තමයි ඔහුට උගන්වන්න දෙයක් ගැඹුර යන්න බෑ මොකද ටෙක් වල තියෙන පුතේ වැඩියෙන්ම ප්‍රැක්ටිකල් 140ක් තියෙනවා හැබැයි පේපර් එකේ තියෙනවා තියරි. ඒතර මේ තියරි ගත්තාම ඒ තියරි ටික ගන්න අනිවාර්යයෙන්ම ඉංජිනේරින් බෑක්ග්‍රවුන්ඩ් එකක් තියෙන කෙනෙක් වෙන්න ඕන. හැබැයි හොඳ ඉංජිනේර කෙනෙක් වෙන්න පුළුවන් මැච් කරපු කෙනාවත් අභිභවා යන්න පුළුවන් සමහරක් වෙලාවට. දැන් ටෙක් ද හොඳ මැත්ස් හොඳ කෙනා ජී හන්න එපා. ඒක තීරණය කරන්නේ ඔබ. ඔබ කියන්නේ ඔබ වැඩ කරන විදිහට, ඔබ කැපවෙන විදිහට, ඒ වගේ බලුත් දේවල් සොයා ගන්න විදිහට තමයි උසස් වෙන්නේ. මැත්ස් ද ටෙක් ද උසස් කියලා කියන්න බෑ. හැබැයි තියරිටිකල් දෙයක් ගත්තට පස්සේ අනිවාර්යයෙන් ටෙක් ඉගෙන ගන්න කෙනා ප්‍රැක්ටිකල් පැත්ත වැඩි වෙනවා. මැක්සිකල් ගතකන තියරිටිකල් පැත්ත වැඩි වෙනවා ටෙක්නිකල් ගතකන ප්‍රැක්ටිකල් පැත්ත වැඩි වෙනවා එතකොට ටෙක්නොලොජි කියන විෂය හදලා තියෙන්නේ මේ උගන්වන්න නෙමෙයි ඒක හදලා තියෙන්නේ මොනවටද එතකොට ඔබේ ජීවිතය ට්‍රයල් කරන්න දෙන්න එපා ඒ වගේම බමන සාමාන්‍ය කතා කරද්දී රත්තරම් පුතේ මගේ පුතේ අනේ පුතේ කියලා වඳින්නේ නැහැ හේතුව තමයි අපිට පෞරුෂයක් තියෙනවා එහෙම එච්චර මාදරේ නම් සියලු පන්දරේක නිකන් කරලා දාලා ගෙදරලා ඉන්නවනේ අර දහම් පාසල ගුරු වගේ එහෙම කරනවා නම් අන්න ඒක තමයි නියම ගුරු රයිට් එහෙම හේතුව මම කිව්වේ ගොඩක් වෙලාවට හතු පිපෙන්නා වගේ ඔන්ලයින් පන්ති පිහි වෙනවා. ඒ බිහි වෙන ඔන්ලයින් පන්තිත් එක්ක ගුණාත්මකභාවය බලද්දී පරිමාණ. සමහරලාට හරිම සෝචනීයයි. හරි. ඒක නිසා තමයි මම ඒක කියන්න හේතුව තමයි ගොඩක් වෙලාවට බර කියන එක, විශේෂ ගැඹුර කියන එකට ඔබ ගියොත් තමයි පුතේ ඉහළට යන්න පුළුවන්. මගේ උගන්න විශ්ය හරි අමාරුයි. ඒක නිසා මම හැම වෙලාවෙම කියන්නේ ලංකාවේ වැඩිම උගන්න පුරු ළමයි උගන්න පුරුර මම නෙවෙයි. හැබැයි ලංකාවේ වැඩිම ළමයි ගණ කැම්පස් යවපු පුරුර මම. උදාහරණයක් විදිහට ගම්පහ පන්තිය ගියපාර ගම්පහ පන්තියේ මාස 4කට වැඩිය මගේ පන්තියව සියලුම ගෑල් ළමයි කැම්පස් ගියා. හරි. කොල්ලොත් කැම්පස් නොගිය මම 3 දිනක 4 දිනක් විතර. අනිත් ඔක්කොම කැම්පස් ගිහින් තනකෝ. රයිට්. ඔක්කොම ගියද්දි. ඔක්කොම. හරි. අනේ ඒ වගේ දෙයකට තියෙනවා. මොකද ඒ ගැඹුර ඔබ තියාගත්තොත් තමයි ඔබට හොඳ ගමනක් යන්න පුළුවන්. ඔබට මේ පැකේජස් වල විස්තර ටික අපි මෙතන පහල ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දානවා. ඒ වගේම ඔබට ඒ ડોකියුමන්ට් එක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒත් ඒක මේ account numbers ටික පේන්න මම අයපාරක් ඔබට දාලා තියන්නම්. විනාඩියක් ඉන්න. හරි. මේ account numbers ටික සල්ලි දාලා ඒක call කරන්න එහෙම්පා. ඔබ අර නම්බර්ස් තුන රිසිට් එක දාන්න රිසිට් පත ඔබ ළඟ තියාගන්න දවස් මුදල් දාලා දවස් 6ක් ඇතුළත ඔබට රෙස්පොන්ස් එකක් නැත්තම් කතා කරන්න දවස් 5ක් යනවා සීන් කරන්නේ නැහැ හැබැයි හායි හුයි ගයවොත් පරක් වෙනව අනන්න එපා හායි හුයි සර් බලන්නේ නැද්ද මගේ මැසේජ් එක සීන් කරන්නේ නැද්ද කියලා බලුවොත් අන්න ඒ වෙලාවට ප්‍රශ්නයක් වෙනවා හරි හරි එහෙනම් ජය වේවා ඔබට අපේ පන්ති ආවත් නැතත් හොඳ එකක් ගන්න හැකියාව ලැබේවා අපි වග කියනවා අපි ඔන්ලයින් පන්තිය තුල පහුගිය අවුරුදු දෙකක් මේක පුරුදු වෙන්න කරන්නේ නැහැ උපරිම විශ්වාස දුන්නා රයිට් මේ අවුරුද්දේ අනිවාර්යෙන් දෙනවා අපි බලමු ඉස්සරහට ජය වේවා